Hello, welcome to my YouTube channel. ඉතින් ඔන්න අදත් ලස්සනම ලස්සන වීඩියෝ එකකින් අරන් ආවේ මං කරපු බර්ත්ඩේ ඉවෙන්ට් එකක ඩෙකෝ එකක්. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර වීඩියෝ එක ඉවර වෙනකම්ම මාත් එක්ක ඉන්න කියලා මං ආදරෙන් ඉල්ලා සිටිනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අරන් ආවේ පින්ක් කලර් එකෙන් අපි කරපු ලස්සන ලස්සන බර්ත්ඩේ ඩෙකරේෂන් එකක්. ඉතින් මේ ගෑවිට අවුරුදු 21ක් වෙනවා. ඉතින් එයාගේ රටේ ඉන්න පොඩි අක්කා තමයි මේ ඕඩර් එක අපිට දුන්නේ. ඉතින් ඔයාලට මේ වගේ ලස්සන ලස්සන බර්ත්ඩේ ඩෙකරේෂන්ස් මිනි ගිෆ්ට්ස් අපිට කියලා කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි පැය දෙකකින් ඉවර කරපු ලස්සනම ලස්සන පින්ක් කලර් එකකින් කරපු බර්ත්ඩේ ඩෙකරේෂන් එකක්. ඉතින් මේකට ඇඩ් වුණ අයිටම් තමයි බර්ත්ඩේ ඩෙකරේෂන් එකක්, ඒ වගේම බර්ත්ඩේ කේක් එක, ටෙඩි බෙයා කෙනෙක්, චොක්ලට් බකට් එකක්, ඒ වගේම ෆොටෝ ෆ්‍රේම් තුනක්. ඉතින් මං ගානේ එයාට ෆ්‍රී ෆ්‍රෙෂ් බකට් එකකුත් මං ඇඩ් කරා. මොකද මේ රටේ ඉන්න අක්කා අපිට ඕඩර් තුනක් විතර දැනට දීලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ලයිට්ස් ඔන් කරලා අපේ අන්තිම නිමාව. ඉතින් ඊළඟට තියෙන්නේ අපිට මෙන්න මේ බර්ත්ඩේ ගර්ල්ව සර්ප්‍රයිස් කරන්න. ඉතින් එයා දුර ඉඳන් ඇවිත් අපි එයාව ළඟ ඉඳන්ම ලස්සනට සර්ප්‍රයිස් කරා. මේ බර්ත්ඩේ එක තිබ්බේ එයාගේ බර්ත්ඩේ ඩේ එකට කලින් සතියේ. එදාට තියෙන දවසේ ඉඳන් එයා ස්පෙෂල් වෙන්නේ නෑ කියලා එයාගේ අක්කා අපිට කිව්වා සතියකට කලින් මේ බර්ත්ඩේ එක කරමු කියලා. ඉතින් ඔයාලා වීඩියෝ එක බලන අතරතුරදී මං ඔයාලත් එක්ක කතා කරන්නම්. ඉතින් මෙන්න මේ ගැහැණු ළමයාව අපි සර්ප්‍රයිස් කරේ එයා මේ ගෙදර නෙමෙයි හිටියේ. එයාගේ හස්බන්ඩ් එයාව එක්කන් ආවා ඇඹිලිපිටියේ ඉඳන්. ඉතින් අපි ඒ එනකන් අපි පැය දෙකක විතර පමණ කාලයක් අරන් මෙන්න මේ බර්ත්ඩේ ඩෙකරේෂන් එක එයාලා කියපු විදිහටම අපි ඩෙකෝ කරලා දුන්නා. ඉතින් මෙයාලගේ ෆැමිලි එකේ අය අපිට ගොඩාක් සපෝට් කරා මෙන්න මේ වැඩේ කරන්න. ඉතින් ඒ වගේම මේ ගෑනු ළමයාගේ රටේ ඉන්න අක්කා තමයි මෙන්න මේ ලස්සන ලස්සන ඕඩර් එක අපිට දුන්නේ. එයාගේ තුන්වෙනි ඕඩර් එක මේ. ඉතින් ඒ නිසා අපි එයාට මං ගානේ ෆ්‍රී ෆ්‍රෙෂ් ෆ්ලවර් බකට් එකක් ෆ්‍රී ගිෆ්ට් එකක් විදියට එයාට බර්ත්ඩේ එකට දුන්නා. ඉතින් මෙයාගේ දවස ලස්සන කරා වගේම ඔයාගේ දවසත් සහ ඔයාගේ ආදරණීයන්ගේ දවස් ලස්සන කරන්න අපි සූදානම්. ඉතින් ඔයාලට අපිව කන්ටැක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ නම්බර් එකෙන්. 072 69 60 853 මෙන්න මේ WhatsApp number එකෙන් අපිව කන්ටැක්ට් කරගෙන ඔයාට මේකේ වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඔයත් අදම ගිෆ්ට් එකක් ගන්න නම් ඔයාගේ ස්පෙෂල් දවස තවත් ස්පෙෂල් කරගන්න අපිට කතා කරන්න. ඉතින් මේ වීඩියෝ එක වගේම තවත් වීඩියෝ ගොඩාරියක් ඉස්සරහට අරන් එන්න මං බලාපොරොත්තු වෙන් ආසාවෙන් ඉන්නවා. ඉතින් මේ වගේ ලස්සනම ලස්සන බර්ත්ඩේ ඩෙකරේෂන් එකක් කරේ මේ තුන්වෙනි පාර. ඉතින් ඔයාටත් ඔයාගේ දවස ලස්සන කරගන්න මේ වගේ ලස්සන ඩෙකරේෂන් එකක් කරගන්න පුළුවන් අපිට කියලා. මේකේ ස්ටාටින් ප්‍රයිසස් වෙන්නේ රුපියල් 9500යි. ඉතින් එතන ඉඳන් ඔයාලට කැමති ප්‍රයිස් එකකට හදාගන්න පුළුවන්. ඉතින් එයාගේ පවුලේ අයත් ගොඩාරියක් සතුටු වුණා එයා වගේම. ඉතින් ආයේ එයාගේ බර්ත්ඩේ ගිෆ්ට් එක දෙන වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්ම. ඉතින් අදට අපි ගිහින් එන්නම්. ඊළඟට තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මේ වගේ ලස්සන ලස්සන වීඩියෝ බලන්න මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න කියලා අදට ගිහින් එන්නම්. බයි බයි..